ලෞතර බුදුරජාණන් වහන්සේ බෝධිසත්වයෙක් වශයෙන් ජීවත් වෙලා තමන් වහන්සේගේ ජීවිතය විනාශ කරගත්තේ කෙලෙසුන් කෙරෙන් දුරු වෙච්ච හින්දායි කියලා අපි අහලා තියෙනවා. එතකොට ඒ තථාගතයන් වහන්සේව සරණ ගිය, සරණ යන, අනුව යන අපිත් අපේ ජීවිතවල සාර්ථකත්වයට යන්න නම්, සැනසීමකට යන්න නම් අපේ කෙලෙස් අභිබවා යන්නට ඉගෙන ගන්න ඕන වෙනවා. සමාජයේ බහුල විදිහට කතා වෙන එක ගැටලුවක් තියෙනවා පින්නතුනේ, මතකයේ අහිමි වීම කියලා. ඔය කියන මතකයේ අහිමි වීම කියන ගැටලුවට බුදුරජාණන් වහන්සේ මොකක්ද දෙන උපදේශය? ඒ දේ සකස් කරගන්න අපිට මොනවද කරන්න පුළුවන් කියන දෙක ගැන, කියන කාරණාව ගැන අද දවසේදී කතා කරන්න මම කල්පනා කළා. අතීතයේ සිද්ධ කරපු දෙයක් ගැන තියෙන ආවර්ජන ශක්තිය එක්තරා මට්ටමකින් අපිට කියන්න පුළුවන් මතකය කියලා. ඒක අපි ඇහැට දැකපු දෙයක් වෙන්න පුළුවන්, කනට ඇහිච්ච දෙයක් වෙන්නත් පුළුවන්, නාසයට දැනෙච්ච දෙයක් වෙන්නත් පුළුවන්, කයට දැනෙච්ච ස්පර්ශයක් වෙන්නත් පුළුවන්, දිවට වෙච්ච රසයක් වෙන්නත් පුළුවන්, වගේම හිතට ආව අරමුණක් වෙන්නත් පුළුවන්. හැබැයි අපේ ජීවිතේ අපිට සමහර දෙයක් මතක නැති වුණාට, අපේ මතකෙහි නැති වුණාට සමහර දේවල් අපේ මතකෙහි රැඳිලා තියෙනවා. මේ කාරණේ ගැන ටිකක් හොයාගෙන යනකොට පින්නතුනේ හම්බ වෙච්ච දෙයක් තමයි අපේ හිතේ ගැඹුරටම තැම්පත් වෙච්ච යම්කිසි කාරණාවක් තියෙනවා නම් අපි තදින්ම අල්ලාගත්ත, තදින්ම ග්‍රහණය කරගත්ත දෙයක තියෙන මතකයක් අපේ හිතේ බොහෝ කාලයක් රැඳෙනවා. අපි ඒ තරම් තදින් ග්‍රහණය කර නොගත්ත, ඒ තරම් විශේෂත්වයක් නොදුන්න කාරණාවල් අපේ හිතේ ඉච්චර කාලයක් මතකයේ රැඳෙන්නේ නැහැ. හැබැයි මේ කියන කාරණා දිත්වේම අපිට අත්‍යවශ්‍ය වෙන්න පුළුවන්, වැදගත් වෙන්න පුළුවන් ජීවිතේ ගෙවනකොට. එහෙමනම් ඒ කියන හැම අවස්ථාවකදීම මතකයක් ඇති කරගන්නේ කොහොමද කියන ප්‍රශ්නාර්ථය අපිට එන්න පුළුවන්. සතිපට්ඨානයේ පැත්තෙන් ගත්තාම සිහිය පැවැත්වීමේදී අපිට කියලා දෙන සිහියේ ලක්ෂණ කීපයක් තියෙනවා පින්තුනේ. ඒකක් තමයි චිරකතම්පේ චිරභාසිතම්පේ සරිතානුස්සරිතා කියලා කියන්නේ. මේ විදිහටයි කතා බහ කළේ, මේ විදිහටයි අතපය හැසිරුවේ, වැඩ කටයුතු කළේ, මේ විදිහටයි ජීවිතේ පැවැත්වුවේ ආදී වශයෙන් සිදු කරන හෝ සිදු කළ දේ ගැන තියෙන මතකය සිහියෙහි ලක්ෂණය කියලා බුදුරජාණන් වහන්සේ කියලා දෙනවා. එතකොට අපි සතිමත් භාවයෙන් යුක්තව, සිහියකින් යුක්තව කටයුතු කරනවා නම් සාමාන්‍ය ලෝකයේදී අපි සිහියකින් කටයුතු නොකරන අවස්ථාවන් වලදී පිටතුනේ අපේ අවධානය වැඩිපුර නැඹුරු වෙන සහ වැඩිපුර නැඹුරු නොවන අවස්ථා දෙක තමයි අපි හැඟීම්බරතාවයෙන් අල්ලා ගන්න කාරණාව තදට රළු අල්ල ගන්නවා. හැඟීම්බර බවක් නැතුව අල්ලන දෙය අපිට අතහැරලා යනවා. එතකොට බුදුරජාණන් වහන්සේ දේශනා කරන මේ සතිපට්ඨානය තුළ ඔය හැඟීම්බරතාවයෙන් අල්ලා ගැනීම සහ එහෙම හැඟීම්බරතාවයක් නැතුව අල්ලා ගැනීම කියන මේ කාරණා දෙකෙන්ම බැහැර වෙලා ඒ දෙකේම මධ්‍යස්ථ වෙච්ච මැද තැනකටයි අපේ හිත ගන්න කියලා අපිට කියලා දෙන්නේ. අපේ මතකේ රඳව ගන්නට තියෙන හොඳම දේ තමයි පින්නතුනේ
අපි මතක් කරන්න ඕන දෙය මතක් නොකර සාමාන්‍ය ලෝකයා මතක් කරන්න ඕන දේ මතක් නොකර මතක නොකරන්න ඕන දේ මතක් කරන ස්වභාවයක් තියෙන්න පුළුවන් තමන්ගේ රුචිකත්වයේ මත. විශේෂයෙන්ම අපි යතුරු කොහෙද තිබ්බේ? එක්ක ෆෝන් එක කොහෙද තිබ්බේ? එහෙම නැත්නම් ගෙදර දොර වහලා තියෙනවද? බෙහෙත් ටික කොහෙද තිබ්බේ? පොතක් කොහෙද තිබ්බේ? සෙරප්පු දෙක කොහෙද ගැලෙව්වේ? වගේ මේ කාරණා වගේ දේවල් අපි එච්චර හිතන්නේ නැති දේවල් වෙන්න පුළුවන්. ඒ වුණාට කවුරු නමුත් කෙනෙක්ගෙන් අපිට වෙච්ච අකටයුත්තක් හෝ කාගේ හරි ජීවිතයකින් අපේ ජීවිතයට වෙච්ච බලපෑමක් වගේ දෙයක් අපි අපේ හිතේ ගොඩාක් කාලයක් මතකයේ තියාගෙන ඉන්නව වෙන්න පුළුවන්. හේතුව තමයි අපි ඒක ආපහු හිතන හින්දා ස්මරණය කරන නිසා, මතක් කරන නිසා. මතකයේ කියන දේත් ඇත්තටම කියනවා නම් ඇසුරු කරන්න ක්‍රියාත්මක වෙලා තියෙන දෙයක් වගේ හරියට අපි මතක් කරන්න උත්සාහවන්ත වෙන ප්‍රමාණයට මතකයේ අපි කවර රැඳිලා තියෙනවා. මතක් නොකරන ප්‍රමාණය තුල ඒ දේවල් අපේ මනසකින් අයින් වෙලා යනවා. එතකොට පින්නතුනේ බුදුරජාණන් වහන්සේ බෝධිසත්වයෙක් වශයෙන් ඉඳලා සංසාරික ජීවිතය නිමා කරගත්තේ සම්මා සම්බුද්ධත්වයට පත් උනේ කෙලෙසොන් කෙරෙන් දුරු වෙච්ච හින්දා නම් අපි ඉගෙන ගන්න පටන් ගන්න ඕන කෙලෙස් හැටියට තියෙන දේවල් අපි අසුරු කරනවාද සංසාරයේ ගෙනියන්නට හේතු වෙන එහෙමනම් ඒ වගේ නිදහස් වෙන්නේ කොහොමද කියලා. දවසක් කරගත්තාම ඒ දවස තුල අපි සිහිපත් කරන ආය ආවර්ජනය කරන කාරණාවල් ගැන ටිකක් හිතලා බැලුවොත් පින්තුනේ බලන්න ඒ දේවල් වලින් කීයක් නම් ආර්ය ශ්‍රාණික මාර්ගයට යොමු වෙනවද අන්තර්ගත වෙනවද කීයක් නම් මේයින් බැහැර වෙනවද කියලා. ඒ තුලින්ම අපිට හඳුනා ගන්න පුළුවන් තේරුම් බේරුම් ඇති කර ගන්න පුළුවන් මේ කියන මාර්ගයේහි අපි කොච්චර ප්‍රමාණයක් රැඳිලා ඉන්නවද මේ කියන මාර්ගයෙන් අපි කොච්චරක් බැහැරට වෙලා තියෙනවද කියලා. එතකොට සතිපට්ඨානය තමයි අපිට මතක් කරලා දෙන්නේ හෝ ගෙනල්ලා දෙන්නේ වර්තමානයේ තුල මේ සිදු කරන කාරණාව අපි හැඟීම් බරවද සිදු කරන්නේ එහෙම උවමනාවක් නැතුවද සිදු කරන්නේ කියන අවබෝධය ගෙනල්ලා දෙන්නේ සතිපට්ඨානය තමයි. සතියෙන් නැත්තම් සිහියෙන් සිටීම තමයි. ඒ වුණාම අපි මේ කාරණාව දැන් කරන සිද්ධිය කරන්නේ අපේ පුරුද්දටද හැබැයි උවමනාවකින්ද ඒ උවමනාවටත් එහා ගියපු මහා ලුල් වීමකින්ද කියන මෙන්න මේ අංශ තුනයි අපිට හඳුනා ගන්න තියෙන ප්‍රධාන වශයෙන්ම. ඒ විදිහට ඒ දේ හඳුනාගත්තොතින් දැක බලා ගන්න පුළුවන්කම තිබුණොතින් ග්‍රහණය කරගත්තොතින් තීරුම් ගත්තොතින් මේ පින්තුනේ අපේ මතකයේ තුල මොනවද රැඳෙන්නේ මොනවද නොරැඳෙන්නේ මොනවද මතකයේහි ඕනාවට වඩා වැඩියෙන් තැම්පත් කරගන්න උත්සාහවන්ත වෙලා තියෙන්නේ කියලා අපිට හොයාගන්න පුළුවන්කම තියෙනවා. එතකොට අපේ කෙලෙස් කියන දේවල් එහෙම නැතිනම් අතීතයේ සිදු වෙච්ච මේ වගේ මොනවා හරි දේවල් වලින් අපිට නිදහසක් ලබා ගන්නට හේතු භූත වෙන කාරණාව තමයි බැහැර කළ යුතු දේ බැහැර කරන්නට අපි කල්පනා නොකර අදහස් නොකර ඒ දේ රඳවාගෙන ඉන්නට අදහස් කරන එක වගේ. ඊට වඩා වටිනවා ඥානවන්ත හැටියට සිදු කරන්නට පුළුවන් දෙයක් තියෙනවා. කොහොමද? සිහිපත් කළ යුතු කාරණාව විතරක් සිහිපත් කරනවා. යම් කිසි දෙයකින් කෙලෙස් සහිත ස්වභාවයක් නම් හටගන්නේ. ඒ දේ සිහිපත් නොකර ඉන්නවා කියන මෙන්න මේ කියන තැනට මේ කියන අවබෝධයට අපි යන්න පටන් ගන්නවා. මේක ගොඩක් වෙලාවට පින්නතුනේ බාහිර කෙනෙක්ගෙන් ඇහුණ පමණින්ම අපි සිද්ධ කරන්නට උත්සාහවන්ත නොවෙනවා වෙන්න පුළුවන්. අපිට මේ කියන කාරණාව ගැන විශ්වාසයක් නැතිනම්. ඉතින් ඒකින්ද උත්සාහවන්ත වෙන්න ඕන අපේ මතකයේ කියන දේ ඇති කර ගන්නට කරන්න පුළුවන් හොඳම උපක්‍රමය තමයි සිහිපත් කළ යුතු දේ සිහිපත් කරනවා සිහිපත් නොකළ යුතු දේ සිහිපත් නොකර ඉන්නවා කියන මෙන්න මේ අදහසට පැමිණීම කියලා අපි ඉගෙන ගන්න පටන් ගන්නවා. එතකොට බුදුරජාණන් වහන්සේ වුණත් සංසාරයෙන් නිදහස් වුණේ ඔන්න ඔය ආකාරයට තමයි. උන්වහන්සේ ඇසුරු කළ යුතු දේ සහ ඇසුරු නොකළ යුතු දේ හඳුනාගත්තා. ඇසුරු කළ යුතු දේ
ඇසුරු කළා. ඇසුරු නොකළ යුතු දේ ඇසුරු නොකර හිටියා. මේකෙන් කියවෙන්නේ නැහැ පුද්ගලයෝ විතර කියලා. මතකයේ තුල වුණත් අපිට ඇසුරු කරන්න පුළුවන්. අපි මතකයේ තියාගන්න ඕන දෙයක් ඕන නැති දෙයක් වගේ. සමාජය තුල ගතාම වුණත් මතකයේ නැහැයි කියන නැතන්ට ඒතොත් කතා කරලා බලනකොට ඒතන්ගේ මතකයේ තුල තියෙන්නේ තමන්ගේ ජීවිතේට වෙච්ච අලාභහානි හරි කරදර හරි අන්න ඒ වගේ කම්කටොළු වල පැත්තක්. සන්තෝෂ වෙච්ච කාරණාවක් ගැන අහන්න හිත නැමුණට එහෙම දෙයක් ගැන කියන්න ඒගොල්ලන්ට තේරෙන්නේ නැහැ. හේතුව තමයි කාලාන්තරයක් තිස්සේ ඇසුරු කරලා තියෙන්නේ, සිහිපත් කරලා තියෙන්නේ, මතක් කරලා තියෙන්නේ හිතට දුක ගෙනල්ලා දෙන කාරණාවල් විතරක් හින්දා. ඒකයි පින්නතුනේ අපිට රාමුවෙන් බැහැර වෙන විදිහේ චින්තනයක් හදාගන්න සිද්ධ වෙන්නේ ධර්මයෙන් ප්‍රයෝජනෙ ගන්න. අපි මේ තරම් කාලයක් පුරුදු කරලා තියෙන්නේ සිහිපත් නොකළ යුතු දේවල් සිහිපත් කරලා හිතේ දුක හදාගන්න නම් බුදුරජාණන් වහන්සේ අපිට අලුත් පාරක් කියලා දෙනවා. සිහිපත් කළ යුතු දේ හඳුනා ගන්න, සිහිපත් නොකළ යුතු දේ හඳුනා ගන්න කියලා. ඕකත් එක්තරා විදිහකට අපිට ගැටයක් වගේ තේරෙන්න පුළුවන්. මොකද්ද සිහිපත් කරන්න ඕන, මොකද්ද නැති කියලා. ඒකත් මෙන්න මේ විදිහට බෙදෙනවා. මොකක්ද අපි හැඟීම්පරතාවයෙන් යුක්තවම දැඩිව අල්ලාගෙන තියෙන්නේ, මොකක්ද අපි පුරුද්ද සිදු කරන්නේ කියන මෙන්න මේ කාරණා දෙක හඳුනාගත්තා නම් අන්න ඒයින් තේරුම් බේරුම් ඇති කරගන්න පුළුවන් අපේ මතකයේ රැඳෙන දේ සහ නොරැඳෙන දේ මොකක්ද කියලා. මේ අතර තියෙන්න පුළුවන් අපි උවමනාවෙන්ම ඕනකමින්ම කරන කටයුතුත් උරගාලා බලන්න ඒ දේවල් අපේ මතකයේ හොඳට රැඳිලා තියෙනවා. මේ ධර්මයේ තුලින් අපි සතිපට්ඨානය භාවිතා කරනකොට සිහිපත් කිරීම එදිනදා ජීවිතයේදී භාවිතා කරන්නට උනහම උවමනාවෙන්ම දැනුවත්කමෙන්ම අපේ නැති වෙච්ච මතකය අපි ගාවට ආපහු රැගෙන එන්න පුළුවන්කමක් තියෙනවා.